දැන් මේ පොළොවයි කයයි දෙකක් නෙවෙයි. නිකන් හිතන්න මේ පොළොව දැන් තියෙනවනේ එකයිනේ පේනවනේ අපිට. පොළොවේ මැටි කුලියක් ගන්නවා. හරිද? ඔබතුමා බලන් ඉතියෝ. මැටි කුලියක් අරගෙන මේ වගේ බුදු පිළිමයක් හදලා අනිත් ටික සමතරා කරලා පොළොව උඩින් තියෙනවා. දැන් එකක්ද දෙකක්ද? එකයි. දැන් ගන්න පුළුවන් කියලා හිතනවනේ බුදු පිළිමේ. අපිට පොළොව තියෙද්දි බුදු පිළිමේ අතර ගන්න බැයිද මේ දැන් ගත්තා වගේ? පුළුවන් කියලා හිතනවනේ. ඒක තමයි සම්මතය. නමුත් දැන් කරේ මොකද්ද කියලා බලන්න. ඒ වගේම මේ අපි මේ කය භෞතික මොකද්ද මේ පඨවි ආපෝ තේජෝ කියන කය හැදුනේ මොකෙන්ද කියලා බලන්න. පොළොවට දැම්ම වී ඇටයක්, එළවලු ටිකක්, ඒ ටික හැදිච්ච ඒ පොළොවේම කොටසක් නෙමෙයිද ඒකට මේක. සම්මතය අපිට අර විදියට පැනවිලා තියෙනවා. ඕලාරික විදියට. කාම ධාතුව තුළ ඒකයි ස්වභාවය තියෙන්නේ. දැන් හාමුදුරන්ගේ පැහැදිලි වෙච්ච ටිකක් පැහැදිලි කරනවා. මට දැන් හිතනවා මං හිතුවා වාන්සි කියයි. මට අපි අර ඔබතුමාත් අපි දන්න මේ මහත්යත් මේ වහර ගැසුරු කරු මාත් එහෙම ඇසුරු කරපු මේ අපිට සමීප භාෂාවක් තියෙනවා. ඒකෙන් මං කිව්වොත් මං හිතන්නේ වැටහෙයි කියලා. බද්ධය කරත් සූත්‍රය අහලා තියෙනවා. මතකයි. මොකක්ද කියන්නේ? බුදුමාර තේරිලා තියෙන ටික කියන්න. එතකොට දුරුජොට කියන්න. චුට්ටයි කියන්නේ එතකොට. ලොකු හඳුරන්ගේ බණ අහලා තියෙනවනේ මතකනේ බද්ධය කරත් සූත්‍රය උන්වහන්සේ එක්ස්ප්ලেইন කරන විදිහේ. අතීතය ඉවරයි අනාගතේ තම ආවේ නැහැ තමයි අපි ජීවත් වෙන්නේ. ඔව් ඒ කියන එකනේ. ඔව් ඔච්චරද තීරලා තියෙන්නේ. ඔව් ඉතින් වර්තමානයේ කොහොමද ඉන්නේ කියන එක ඊට අවශ්‍යම උත්සාහ කරනවා. ඉන්න නෙමෙයි ඉස්සලා සිද්ධිය පොඩ්ඩක් බලමු. දැන් මේ මොහොත කියන්නේ අතීත මාත්‍රේ කිවිල ගිහිලි ඉවරයිනේ. නේද? අනාගතේ තාම ආවේ නැහැනේ. මේ මොහොත ගැන හිතන්නකෝ. මේ මොහොතේ ඇත්තටම රහඳුරන්ගේ ප්‍රශ්නෙම අහන්නම්කෝ. ඔබතුමා කවුද? පිරිමියෙක්ද, ගෑණියෙක්ද, මිනිස්සෙක්ද, සතෙක්ද, දෙවියෙක්ද, බ්‍රහ්මයෙක්ද මොකෙක්ද කියන්න බලන්න. හොඳට හිතන්න. ඔව් ඉතින් ඒ කාලේ මට ඔච්චර අර නෑ දැන් මේ මොහොතේ හිතන්නකෝ. මේ මොහොතේ දැන් මට තේරෙලා තියෙනවා. ඔව්. මෙතන බුක් කරන්න නැහැ කියන එක. අන්න ඒක තමයි මේ අර උතුමාර ශුන්‍යයි කියලා හෙව්වේ. අර කන්නාඩියේ ගින් හෙව්ව නේද යම. ඔව්. අන්න ඔය කාරණාව ඊ හාමුදුරුවෝ කියද්දි මට වැටුණා. අර උපනිෂයත් අපිට තිබ්බනේ. එතකොට මේ කියනකොට ඔතන තමයි මට මේ කතන්දරය ඇහුනේ. ඒක ඕක කාල තුනට කොහොමයි. ඊකට ඇත නැත සහ මැද්ද ගැන හිතන්නකෝ. දැන් අපි යම ඇත කියලා පනවුවාම ඒකාන්තය. නැත කියලා බලන එක අනික්කාන්තේ. වැටෙනවද මේ දෙක වැටෙනවද ඉස්සෙල්ලා? ඔව්. එතකොට ඇත කියන එක ඇත්තද? දැන් අර මැද්දට ගන්නකො දැන් මේ මොහොතට ගන්නකො වර්තමානයේට ගත්තාම එතන ඇත කියලා ගන්න පුළුවන් ද මොනවා හරි? නැහැ කියලා ගන්න පුළුවන් ද මොනවා හරි? ඔතන ඉඳලා දැක්කොත් ඇත කියලා ගන්නත් බෑ නැත කියලා ගන්න. එහෙනම් මොකද්ද ගන්න? ඒ කියන්නේ තවශීම දැන් මෙතන අර තථාගත අවස්ථාවේදී ඉතින් කිසි දෙයක් හිතින්නේ නැහැ. ඇහෙන් ගන්න රූපෙත් ඉවරයි, ඇහත් ඉවරයි, ඒ ගන්න විඥානෙත් ඉවරයි. ඉතින් දෙයක් නැහැ. ඒ පංචස්කන්ධේ ඇවිල්ලා අල්ලන්න දෙයක් නැහැ. ඔව්. ආය අනිත් පැත්තට ගමු වේදනාව දුන්න. ඒක තුන දන්නම කාරණා අපි මේ විතරම අහපු ටික. සැප වේදනා, දුක් වේදනා, අදුක්ඛම සුඛ වේදනා. සැප වේදනා කියන්නේ කාන්තය. දුක් වේදනා කියන්නේ නිකාන්තය. සැප වේදනාව අපි ප්‍රාර්ථනා කරනවා මෙසේ වේවා කියලා. ලොකු අනුරාධ වචන දෙන්නේ. දුක් වේදනාව අපි ප්‍රාර්ථනා කරන මෙසේ නොවේවා කියලා. ওই දෙකම ප්‍රාර්ථනා කරන්නේ මේ මැද්දේ ඉඳගෙන. දරුවේ දෙක එකපාර දැක්කොත් මැද්දේ ඉඳගෙන. ඒ දෙකේම ස්වභාවය ප්‍රාර්ථනා කරන එක නිසා ප්‍රතිඵලය හැටියට මොකද්ද වෙන්නේ? පැන වෙනව නේද ප්‍රාර්ථනා කරන කෙනෙක්. කෙනෙක් පැන වෙනවා එක පැත්තකින්. ඒ කෙනා මෙසේ වේවා කියන කොටත් මට තේරෙන විදිහට දැන් මේක මේ උන්වහන්සේ කිව්ව එක නෙමෙයි අර ටිකත් ඔක්කොම එක දුක නේද තීරණය වෙන්නේ අවසානයේ දුක කියන කාරණාව නේද පැන වෙන්නේ. එහෙම අපි ප්‍රාර්ථනා කරනවා නම් මෙසේ වේවා කියන තැන ඉන්නවා නම් මෙසේ නොවේවා කියන තැන ඉන්නවා නම්
ඒක දරන් ඉන්න තාක්කල් මෙතන කෙනෙක් පැන වෙනවා එක පැත්තකින් අනිත් පැත්තෙන් දුක පැන වෙනවා. අන්න ලෝක සමුදය මට තේරෙන විදිහට මම දන්නේ කොච්චර දුරට හරිද කියලා අපි හඳුරු උත්තර ටික නිවැරදි කරයි. මේ ඔය තමයි දැන් මම කිව්වේ ඇත නැත අන්ත දෙකට ගියාම එහෙම නැත්නම් අනිත් පැත්තට අතීත වර්තමාන අනාගත ඒ තුනට ගියාම එහෙම නැත්නම් සැප දුක් උපේක්ෂා කියන වේදනා තුනට ගියාම ඔන්න ওই තුන ගැනම අර එකම න්‍යාය ධර්මයේ දාලා බලන්නකො. ওই ටික තමයි මට ඊයේ තේරුනේ. දැන් අපි සෝයන්නාන්සේ නිතරම කියන්නේ මේක පොලිස් කරන්න කියලා. දැන් ඔය මොකේ නිතරම ඔය අවසරයෙන් හිතන්න ඕනේ මේක ශුන්‍යතාවයේ ඉන්නේ කොහොමද කියන්නේ නිතරම හිතනකොට තමයි මේක හරියට මේලා එන්නේ. අතේ කණ්ණාඩියේ දිහා බලලා හිතන මේ ශුන්‍යතාවයේ වැටහිලා සමහරලාට මේ ආපහු පැටලෙනවා. දැන් මේ මට පූර්ණ අවබෝධ නෙමෙයි ඔය ටික තමයි මට ඊයේ දවසේ වැටහුණ ටික. ඒ ටික තමයි ඉතින් ඔය තේරෙන මට්ටමින් කියන්න පුළුවන්. අපි ටික අපි හඳුනගෙන අහමු එතකොට. දැන් හිතක් ඇතිවීම හා නැතිවීම කියන මේ ක්‍රියාවලිය මේ දේවය හට ගැනීම සිද්ධ වෙන්නේ මේ මොහොතේනේ. ඒතකොට මේ මොහොතේදී මේ ඔබට ඔබ කියලා දැනනවාද? ඔබ ඉන්නේ කොතනද කියලා දැනනවාද? දැන් මේ භෞතික දේවල් තියෙනවා. මේ බාහිර කට්ටිය ඉන්නවා, පිරිසක් ඉන්නවා. මෙතන මේ එතකොට ඊගොල්ලෝ ඉන්නවා මෙතන මම ඉන්නවා කියලා එහෙම මොකක් විශේෂ විදියට දැනනවද කොහොමද ඒක? ඒක සයන්නාස තාම අර මමත්වයේ තාම තියෙනවා. නෑ එහෙම ඕනේ ගන්න මම කියලා මමත්වයේ තියෙනවා කියලා. මේකෙදි මේ අපිට තේරුම් ගන්න දෙන්නේ මේ චිත්තක්ෂණ දෙකයි. ඒ කියන්නේ එක සිතුවිලි වල උදේවැය තේරෙනවාද? ඒක නිදහසේ දකින්න මට්ටමකට 100පත් වෙලා තියෙනවා. සතිය තාම එච්චර මේක නෑ. සිතිවිලි දැන් මෙහෙම බැලුවොත් දැන් ඔබතුමා මන් දිහා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ මේ ආවතු දිහා බලනකොට මොකක්ද දැනෙන්නේ නැද්ද සිහිය? සති නිමිත්තෙන් වෙනසක් වෙනවා කියන්නේ. මන් දිහා බලාගෙන ඉඳලා මෙහෙම ඍජුව පේනවනේ. බලාගෙන ඉඳලා හාමුදුරු දිහා බලනකොට එහෙමයි. දැන් එතකොට මේ සිතිවිල්ල වෙනස්ලා තා අලුතෙන් සිතිවිල්ල මේ සිතිවිල්ල වෙනස්ලා ඒක නැතිලා ගිහලා තා අලුතෙන් සිතිවිල්ලක් මේ සෝයන්නාසේ බලනකොට ඇති වෙනවා. ඒ සිතුවිල්ල වෙනස් වෙන්නේ කුමක් නිසාද? ප්‍රධානම හේතුව වෙනස් වෙනවා කියන්නේ දැන් ගෝවාන්සේගේ මන් දිහා බලපු සිතුවිල්ලෙන් අර හාමුදුරු දිහා බලන්න නැතුණානේ. එතකොට ඊට පස්සේ ආපහු මේ ඇහැ මේ පැත්තට යොමු කරලා බලනකොට එතන ඒකට ඒ ස්පර්ශය නිසා එතන සිතුවිල්ලක් ඇති. ඔව් එතකොට මෙතන ඇති වෙච්ච සිතුවිල්ල සහ අතන ඇති වෙච්ච සිතුවිල්ල වෙනස්නේ. එහෙමයි. ඇයි වෙනස් වුණු හේතුව? මන් දිහා බලපු සිතෙන් විඥාණයෙන් මේ හාමුදුරු දිහා බලන්න බැහැනේ. එහෙමයි. ඒ බලන්න බැරි විශේෂම හේතුව. දැන් ඔබතුමා මන් දිහා බලාගෙන ඉන්නකොට ඔබතුමා පේනවද? නෑනේ. ඔබතුමා පැත්ත පේන්නේ නෑනේ. මෙහෙම බලාගෙන ඉන්නකොට මෙහෙමනේ පේන්නේ. ඔව්. එහෙමයි. හරිද? එතකොට රූපය සහ හිත රූපේ විඥානය කියලා ගන්නකො. ඔන්න දැන් මන් දිහා බලාගෙන ඉන්නකොට රූපය සහ විඥානයනේ. මහත්ය දැන් බලන අරහම් දිහාම මොකද උනේ? රූපේ වෙනස් වුණා විඥානය වෙනස් වුණානේ. මේ පොඩි මේ මුල් තැන ඉඳන්ම මේක ලේසිම තැන මේ. මේක දැන් වෙනවා. එතකොට අන්න ඒක තේරෙනවා දැන් පොඩ්ඩක්. ඒ කියන්නේ මේක මේ මෙතෙන්දි දර්ශනයෙන් ඉස්සෙල්ලාම බලන්න පොඩ්ඩක්. ඊට පස්සේ බලන්නේ දිට්ඨියෙන් මේ දිට්ඨාර්ථේ. දිට්ඨාර්ථය කියන්නේ දැක්මේ. දැක්මෙන් බලන්නකො. ඒ කියන්නේ මන් දිහා බලාගෙන ඉන්නකොට ඔබතුමා ගැන මුකුත් හිතන්නේ බාද. ඔබතුමා පේන්නේ නැහැනේ කොහොම මෙහෙම නේද ફોකස් වෙලා තියෙන්නේ. ඔන්නෝම තමයි ප්‍රතිබිම්බ වෙලා තියෙන්නේ. එතකොට රූපය හිත කියලා ගන්නකො. හරිද?
රූපේ හිත. මේ වර්තමානයේ මුකුත් හිතන්න එපා අතීතයේ අතාරින්න අනාගතයේ අතාරින්න මේ වර්තමානයේ ඔන්න රූපේ හිත. දැන් අර ආම්දු දිහා බලනකොට ඒ රූපේ හිත. මේ රූපේ හිතද ඒ රූපේ හිතද? නෑ ඒක වෙනම රූපේ හිත. එතකොට මන් දිහා බලපු හිතින් කයින් බලන්න බෑනේ අර ආම්දු දිහා. අන්නේ දැක්ම වෙනවද කියලා බලන්න. එතකොට දැන් මෙහෙම අපිට මේක මේ අර ස්ටේ මැෂින් එකකින් බලනවා වගේ මේකක් වගේ මේ කණ්ණාඩියේ හොඳටම මේ සිදුවීම තේරෙනවා. කණ්ණාඩියේ සිදුවීම හොඳටම තේරෙනවා. ඔබතුමාට මම දිහා බලපු හිතින් මේ හඳු දිහා බලන්න බෑ. ඇයි බලන්න බැරි? රූපේ වෙනස් නිසා. එතකොට මේ සතර මහා ධාතු රූපය වෙනස් එකක්, මේ සතර මහා ධාතු රූපය වෙනස් එකක්. ධාතු දෙකක් දෙකේම තියෙන කියලා හිතමුකෝ අපි දැනට. ඊට පස්සේ සිතුවිලි දෙකක් වෙනස් වෙනවා. මේ හඳුන බලනවා. දැන් මම ගීතක මාත්‍ය දිහා බලනවා. බලාගෙන ඉන්නකොට රූපේ හිත. මේ හඳු දිහා බලනකොට ඒ රූපේ හිත නෙමෙයි. මෙතන අමතක කරන්න පොඩ්ඩකට. ඔව්. හොඳට බලන්නද? මේ දෙක විතරක් සති සිහිය. දැන් ඔබතුමා ඒ හාමුදුරු දිහා බලාගෙන ඉන්නකොට මම දකින්න රූපේ හිත තියනවාද? නෑනේ. හරි මන් දිහා බලනකොට ඒ හාමුදුරු දකින්න රූපේ හිත තියනවාද? ඒක සම්පූර්ණ වෙනස්. ඒ කියන්නේ දැන් මේ සොයින්නාසේ බලනකොට තියෙන ඒ කියන්නේ ඒ අදහස නෙවෙයි ඊළඟට උන්වහන්සේ බලනකොට තියෙන. ඒ කියන්නේ එතන සත්‍යයක් වෙනස් වෙලා ඒක. ඔක්කොම වෙනස් වෙනවා. දැන් ඔබතුමාට හිතෙනව නේද? මෙන්න මේකත් සඳහා ගන්න ඔබතුමාට හිතෙනවා ඔය බලපු කයින් හිතින්ම මන් දිහාත් බලලා මේ හාමුදුරුවෝ දිහා බලන්න පුළුවන් කියලා. දැන් ඕනම කෙනෙකුට එහෙමනේ හිතෙන්නේ. සාමාන්‍ය දැනෙන ස්වභාවයෙන් මේකයි කරන්න බෑ කියලා හිතනවා. ඔව් ඒකයිම කරන්න බෑ කියන එකට උත්තරේ තමයි මෙතන මහා භූත රූපය මෙතන මහා භූත රූපය වෙනස් නේද? මම වෙනම පාට සිවුරක් අඳගෙන මේ ආවද වෙන පාට සිවුරක් අඳගෙන එකකින් හරි ගන්නකො. එතකොට හඳුනන තේරෙනවා මේ රූප දෙක වෙනස්ද? රූප දෙක වෙනස් නිසා සිතිවිලි විඥාන දෙකත් වෙනස් නේ. මොන බලන්නද විඥාන දෙකත් වෙනස් වෙනවා. එතකොට ඔබතුමාගේ පැත්තේ දැන් මම කියවනේ අතාරින්න කියලා. ඔබතුමාගේ පැත්ත කොහොමද නැහැ නේද? දැන් අවධානය වෙලා තියෙන මෙතෙන්ටනේ. එතකොට ඔබතුමාගේ කය කියලා හිතන්න මෙතන. ඊළඟට බලනකොට කය කියලා හිතන්න අතන. හිත කියලා හිතන්න මෙතනයි කයයි හිතයි කියලා. මම කියන එක තේරෙනවද දැන්? ඔය පැත්තේ ඔක්කොම අතයින කයයි හිතයි. මේ පැත්තේ කයයි හිතයි තියෙන්නේ දැන්. මොන්දාරක දිහා බලනකොට මොකද උනේ? හිත වෙනස් වුණානේ. හිත වෙනස් වුණේ කය වෙනස් වුණ නිසා නේද? ඇයි මේ රූපේ නෙමෙයි අතන තියෙන්නේ. තේරුණාද බලන්න? වේදනා සංඥා චේතනා වෙනස් වෙනවා. යම් කිසි ගැඹුරු දෙයක් තේරුණා නමුත් ඒක විග්‍රහ කරගන්න. දැන් විග්‍රහ කරන්න ඕනේ නැහැ. දකින්න විතරයි තියෙන්නේ. මම කියන්නේ. දැන් අස්තේ පියාගෙන හිතන්න බෑ ගෙදර ඉන්නේ කියලා. දැන් අස්තේ පියාගෙන හිතන්න ආව මෙහෙ ඉන්නේ කියලා. දැන් ගෙදර ඉන්නේ කාමරේ ඉන්නේ පුටු උඩ ඉන්නේ ඇඳ උඩ ඉන්නේ ඒ වගේ ඔක්කොම සී කරලා බලන්න. තාපෝ මෙහෙට දැන් ගෙදර ඉන්නේ කියලා හිතනකොට හිත ඉපදුනේ කොතනද? ඒකට මෙතන ඉන්නේ කියලා හිතනවා. ඒත් වර්තමානයේ ගෙදර ඉන්නේ කියලා හිතනවා. ඒත් මේ මොහොතේ හිතනවා. සෝයිනස් අපි ඒ සිත් සකස් කරන්නේ අපේ පෙර තිරිච්ච දත්ත උපයෝග කරගෙන. නෑ පෙරේ ඔක්කොම අතාරින්න.
පෙරේ ඔක්කොම ඉවරයිනේ. පෙර දෙයක් නැතුව දැන් මං ගෙදර හිටියා කියලා ඒක ගන්න කොහොමද? දැන් ඔබතුමාට මෙතන ඉඳන් ගෙදර වෙනේම පේනවද? ඔව් මට හිතන්න පුළුවන්. හරි හිතන්නේ දැන් එකද මේ අතීත මතකයේද ගන්න? මේ විදේ තියෙන සමාන මොහොතේ තමයි හිතන්නේ. නමුත් අර පෙර තියෙන தත්ත වලින් තමයි ඒක ගන්නෙ. පෙරදත් ඉවරයිනේ. පෙරේව ඉවරයි. අතීතය ඉවරයි. අනාගතය ඉවරයි. දැන් ඔබතුමා හිතනකොට ගෙදර මෙතන තියෙනවද? දැන් හිතන ගෙදර කියන්නේ දැන් පේන ගෙදර ගැනද හිතන්නේ? එතකොට දැන් ඒ හිත බොරුවන්නේ. ඉතින් ගෙදරට ගියා කියලා කියමු පැස්සිදී පිටට හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් අර කන්නාඩියට ඉබිලා ඉබුණාට පස්සේ ඉබිලි වෙලා ඉනකට ඇවිල්ලා වාඩි වෙලා ඉන්නවා. එතකොට මේ දැන් හිතන තැන වර්තමාන මොහොත. මේ දැන් හිතන තැන මනසයි ධම්මයි මනෝවිඤ්ඤාණයයි බලන්න හොඳට. දැන් එකක් ගන්න මේ හිතන්නේ. ඔය දැන් හිතන මනස බොරුවක්, ධම්ම රූප බොරුව, විඤ්ඤාණය බොරුවන්නේ. ඊට පස්සේ ගෙදරට යනවා කියලා හිතමුකෝ. ගෙදරට ගිහිල්ලා ඉවර වෙලා ඔන්න එබෙනවා. දැන් ඇසිදිපිට හම්බ වෙනවා. හම්බ වෙන තැනදී මේ ගෙදර කියලා අඳුරගන්න එක. ඇහැ කියනවාද ගෙදර කියලා නෑනේ. එතන වර්තමානයක් ආපෞදාගෙන. අනේ තමයි සොයනවාස දැන් ඒ අපි ඒවා ගන්නෙ කොහොමද කියන එකයි මට ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අපි දැන් මෙතන මේ පුටු ඉන්න ගමන් මම ගෙදර ගැන හිතලා ඒ ඔක්කොම මට ගන්න පුළුවන් නේ. ඒක එහෙම ගැනෙන්නේ කොහොමද කියන එක ඒක බොරුවක් කියලා දන්නවා. දැන් මේ මොහොත ඒ ගැනෙන්න විදිය හොයන්න යන්න එපා. මං කියන්නේ මේ මොහොතෙන් නිදහස් වෙන්න. මේ මොහොතේ මේ වර්තමාන මොහොතේ. දැන් මේ පොළොවයි කයයි දෙකක් නෙවෙයි. නිකන් හිතන්න මේ පොළොව දැන් තියෙනවනේ එකයිනේ පේනවනේ අපිට. පොළොවේ මැටි කුලියක් ගන්නවා. හරිද? ඔබතුමා බලන් ඉතියෝ. මැටි කුලියක් අරගෙන මේ වගේ බුදු පිළිමයක් හදලා අනිත් ටික සමතරා කරලා පොළොව උඩින් තියෙනවා. දැන් එකක්ද දෙකක්ද? එකයි. දැන් ගන්න පුළුවන් කියලා හිතනවනේ බුදු පිළිමේ. අපිට පොළොව තියෙද්දි බුදු පිළිමේ අතර ගන්න බැයිද මේ දැන් ගත්තා වගේ? පුළුවන් කියලා හිතනවනේ. ඒක තමයි සම්මතය. නමුත් දැන් කරේ මොකද්ද කියලා බලන්න. ඒ වගේම මේ අපි මේ කය භෞතික මොකද්ද මේ පඨවි ආපෝ තේජෝ කියන කය හැදුනේ මොකෙන්ද කියලා බලන්න. පොළොවට දැම්ම වී ඇටයක්, එළවලු ටිකක්, ඒ ටික හැදිච්ච ඒ පොළොවේම කොටසක් නෙමෙයිද ඒකට මේක. සම්මතය අපිට අර විදියට පැනවිලා තියෙනවා. ඕලාරික විදියට. කාම ධාතුව තුළ ඒකයි ස්වභාවය තියෙනවා.